ජයවර්ධනපුර කෝට්ටේ කල්යාණී සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ උතුම් අනුනායක ධුරය හොබවන බණ්ඩාරගම කිදෙල්පිටිය ශ්‍රී මහා චේතියාරාමයේ ඇතුළු විහාරවනයේ ආධිපත්‍ය උසුලන විශ්‍රාමලත් විදුහල්පති රාජකීය පණ්ඩිත ශාස්ත්‍රපති අපේ මකුරුප්පේ අවසරයි සෝමාලංකාරාභිධාන අපේ අනුනායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයේ සහභාගිත්වයෙන් අපේ පින්වත් මහානායක හාමුදුරුවන් වහන්සේගේ සුරතින් දැන් ඒ උතුම් අවස්ථාව එළඹිලා තියෙනවා. ඒ නිරාවරණය කිරීමේ උතුම් අවස්ථාව ඒ සඳහා හැම දෙනාම සම්බන්ධ වෙන හැටියට මේ වෙලාවේ සිහිපත් කරනවා.